සුබ දවසක් වේවා සියලු දෙනාටම සුබ දවසක් වේවා යාළුවෝ හැමෝම අදත් සාදරයෙන් පිළිගන්නවා one tag ලංකා YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ mobile phone එක කොහමද computer එකක් විදිහට use කරන්න කියලා. ඉතින් වැඩි කතා කරන්න කලින් වීඩියෝ එකට ගිහිල්ලා බලමු ඔයාගේ mobile phone එක කොහමද computer එකක් බවට පත් කරගන්නේ කියලා. හරි. ඉතින් මේ වැඩේ කරගන්න ඔයාට පුංචි ඇප්ලිකේෂන් එකක් Play Store එක හරහා ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් MB 2ක 3ක වගේ පුංචි ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ නම තමයි Win98 Simulator. Win98 Simulator. ඉතින් ඔයා මෙන්න මේ විදිහට සර්ච් කරගෙන මෙන්න මේ අයිකන් එක සහිත ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕන. ඉතින් මම දැනටමත් ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා මම මෙන්න මේ විදිහට play කියන බටන් එකට ක්ලික් කරනවා. ඉතින් මෙන්න මේ විදිහට app එක ඕපන් කරාම මෙතන පහළින් වෙනවා got it කියලා. මෙන්න මේ got it කියන බටන් එකට ටච් කරාම මෙන්න මේ විදිහට Microsoft Windows 98 කියන නාමයෙන් ඔයාගේ කම්පියුටර් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් වෙනවා. මොබයිල් ෆෝන් එකට ඉන්ස්ටෝල් වුණා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඇප්ලිකේෂන් ගණනාවක් තියෙනවා මේ මැෂින් එක තුල. ඉතින් ඔයාලට පුළුවන් මේ සොෆ්ට්වෙයාර්ස් වල වැඩ කරන්න. ඉතින් මෙතන තියෙනවා ඉහළින්ම recycle bin option එක, my computer option එක, ඒ වගේම my documents. ඉතින් මේ වගේ ඩබල් ක්ලික් එකක් දීලා ඔයාලට මේ මැෂින් එකක ආකෘතිය මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන සොෆ්ට්වෙයාර් ගැන තොරතුරු ඔයාලට බලන්න ඉතුරු කරලා මම අදට වීඩියෝ එක නවත්තනවා. එහෙනම් වීඩියෝ එක සම්බන්ධව සියලු දෙනාටම බුස්තරණා ජය වේවා.